අද වීඩියෝකින් අරන් එන්නේ බාස් චීස් කේක් එකක් හදන විදිය. මේ චීස් කේක් එකට බාස් චීස් කේක් කියලා නම ලැබිලා තියෙන්නේ 1990 දී ස්පේන් වල බාස් කියන කන්ට්‍රි එකේ සැන් සෙබස්තියන් හීලා විනා කියන රෙස්ටුරන්ට් එකේ චෙෆ් කෙනෙක් සහ ඕන කෙනෙක් වන සන්තියාගෝ රිවේරා විසින් තමයි මේ රෙසිපි එක ඉස්සෙල්ලම හොයාගෙන තියෙන්නේ. බාස් කියන කන්ට්‍රි එකේදී හොයාගත්ත නිසා තමයි මේ චීස් කේක් එකට බාස් චීස් කේක් කියලා නම ලැබිලා තියෙන්නේ. ඉස්සෙල්ලාම අපිට මේකට රූම් ටෙම්පරේචර් එකේ තියෙන ක්‍රීම් චීස් ග්‍රෑම් 600ක් ඕන වෙනවා. අනිවාර්යයෙන්ම මේ ක්‍රීම් චීස් රූම් ටෙම්පරේචර් එකේ තියෙන්න ඕන. මොකද නැත්තම් අපිට ලික්විඩ් හොඳ බැටර් එකක් හදාගන්න බැරි වෙනවා. අපිට මේකට සීනි ඕන වෙනවා. මම දැන් සීනි ටික මැනගන්න තමයි හදන්නේ. සීනි ග්‍රෑම් 200ක් ඕන වෙනවා. මං සීනි ග්‍රෑම් 200කුත් මැනගත්තා. අපිට තව මේකට හෙවි ක්‍රීම් ඕන වෙනවා. හෙවි ක්‍රීම් මිලිලීටර් 360ක් ඕන වෙනවා. මං දැන් ඒකත් මැනගන්න හදන්නේ. දැන් මම මේකට රූම් ටෙම්පරේචර් එකේ තියෙන ක්‍රීම් චීස් ටික එකතු කරගන්නවා. අනිත් එකත් දාගත්තා. මේ අන්තිම එක ඒකත් දාගත්තා. මේ කවරේ ඉතුරු වෙච්ච ක්‍රීම් චීස් ටිකත් මම දාගන්නවා. මම දැන් ක්‍රීම් චීස් ටිකට අපි කලින් මැනගත්ත සීනි ග්‍රෑම් 200 එකතු කරගත්තා. දැන් මේකට ලුණු තේ හැඳි 3 කාලකුත් එකතු කරගන්න ඕන. දැන් මම මේකට වැනිලා තේ හැඳි දෙකකුත් එකතු කරගන්නවා. දැන් අපි මේ ටික විනාඩි 3ක් විතර ලෝ ස්පීඩ් එකේ බීට් කරගමු. මේ බාස් චීස් කේක් එක හදද්දී අපි බැටර් එක ගොඩක් වේගෙන් මික්ස් කරන්නේ නැහැ. මොකද එතකොට ගොඩක් එයා බබල්ස් මේ මික්ස්චර් එකට මේ බැටර් එකට ඇතුල් වෙලා අපි මේ කේක් එක ගොඩක් හයි හීට් එකක බේක් කරන නිසා එතකොට කේක් එක ක්‍රැක් වෙන්න පුළුවන්. ඒ වගේම සිල්කි ටෙක්ස්චර් එක නැති වෙලා නිකන් හයිය කේක් එකක් අපිට ලැබෙන්න පුළුවන්. ඒක හින්දා තමයි අපි ලෝ ස්පීඩ් එකේ මේක බීට් කරගන්නේ. මම දැන් මේක පොඩ්ඩක් නවත්තලා වටේ තියන් ටික පොඩ්ඩක් මේව කරගන්නවා. මොකද වටේ සීනි එහෙම හරියට මික්ස් වෙලා නැති නිසා. මේ වගේ අනිත් පැත්ත හරවලා බලන්න යට සීනි හැම ඉතුරු වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒක නිසා හොඳට මේක මික්ස් කරන්න. මම දැන් ආපහු මේ ටික මික්ස් කරගන්නවා. මං විනාඩියකට පස්සේ ආපහු මේක නවත්තලා ආපහු පොඩි මික්ස් එකක් දෙනවා. මම දැන් තව විනාඩියක් ආපහු බීට් කරගන්නවා.
විනාඩි 3ක් බීට් කරගන්නකොට මම දෙපාරක් නවත්තලා ස්පැචුලා එකෙන් පොඩ්ඩක් මික්ස් කරගත්තා. හරි දැන් ඔක්කොම විනාඩි 3ක් බීට් කරගෙන තියෙන්නේ. අපි දැන් මේකට බිත්තර එකතු කරගමු. මේ බාස් චීස් කේකට අපිට බිත්තර 4ක් ඕන වෙනවා. මම බිත්තර එක බැගින් එක වෙලාවකට එකතු කර කර බීට් කරගන්නවා. දැන් එක බිත්තරයක් එකතු කරගත්තා. දැන් මේක බීට් කරගමු. දැන් මම අනිත් බිත්තරෙත් දාගන්නවා. දැන් මම තුන්වෙනි බිත්තරෙත් දාගන්නවා. මේ තමයි අන්තිම බිත්තරේ. දැන් මං ආපහු ස්ටෑන්ඩ් මික්සර් එක නවත්තලා මේකට දැන් අපි හෙවි ක්‍රීම් එකතු කරන්න තමයි යන්නේ. හෙවි ක්‍රීම් ටික එකතු කරන්න කලින් මම පොඩ්ඩක් ස්පැචුලා එකෙන් ආපහු මේ ටික හොඳට මික්ස් කරගන්නවා. දැන් මං හෙවි ක්‍රීම් ටික එකතු කරගන්න තමයි හදන්නේ. හෙවි ක්‍රීම් ටිකත් එකතු කරගෙන මං තව ටිකක් වෙලා මේක බීට් කරගන්නවා. දැන් මම මේකට පාන් පිටි තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. පාන් පිටි තේ හැඳි දෙකත් එකතු කරගෙන මං ආපහු බීට් කරගන්නවා. මං දැන් ආපහු ස්පැචුලා එකෙන් පොඩ්ඩක් වටේ දාරේ තියෙන පාන් පිටි ටික මික්ස් කරගන්නවා. මං දැන් ආපහු තව විනාඩියක් බීට් කරගන්නවා. දැන් හරි අපි මේ බැටර් එක මික්ස් කරගෙන ඉවරයි. දැන් තියෙන්නේ අපිට බේකින් ට්‍රේ එක හදාගන්න. එහෙනම් අපි බලමු බේකින් ට්‍රේ එක හදාගන්නේ කොහොමද කියලා. මං අද මේ කේක් එක බේක් කරගන්න අඟල් 9 රවුන්ඩ් බේකින් ටින් එකක් තමයි අරන් තියෙන්නේ. මම පාර්ච්මන්ට් පේපර් එක අලව ගන්න ලේසි වෙන්න තෙල් පොඩ්ඩක් ගාගත්ත කේක් ටින් එකේ. දැන් අපි පාර්ච්මන්ට් පේපර් එක තියාගමු. මේ විදියට එක කොලයක් දාගන්නවා. ඊට පස්සේ අනිත් පැත්තට තව කොලයක් දාගන්නවා. කොළ දෙකක් මදි වගේ ඒකින්ද මම අනිත් පැත්තට වෙන්න තව කොලයකුත් දාගන්නවා. බේකින් ට්‍රේ එකෙන් උඩට එන විදියට අපිට මේ පාර්ච්මන්ට් පේපර්ස් ටික දාගන්න ඕන.
මේ වෙලාවේ ඔයා oven එක preheat කරගන්න දාන්න Celsius 200ට Fahrenheit නම් 400ට. මේ වගේ මම කොළ තුනම හොඳට දාගත්තා. දැන් අපි හදාගත්ත බැටර් එක දාගමු. දැන් මම මේක පොඩ්ඩක් මෙහෙම දෙපාරක් තුන් පාරක් විතර ටැප් කරගන්නවා. මේකේ තව එයා බබල්ස් තියෙනවා නම් එළියට එන්න. දැන් අපි කේක් එක oven එකට දාගමු. දැන් මම කේක් එක බේක් වෙන්න විනාඩි 50කට සෙට් කරගන්නවා. එහෙනම් අපි විනාඩි 50කින් බලමු කේක් එක මොකද වෙලා තියෙන්නේ කියලා. මම දැන් කේක් එක oven එකෙන් එළියට ගන්න හදන්නේ. මේ තියන්නේ අපි හදාගත්ත බාස් චීස් කේක් එක. උඩ ලස්සනට මේ වගේ බේක් වෙලා තියෙනවා. උඩ මේ වගේ මෙහෙම කළු වෙලා තිබුණාට ඒක පිච්චිලා නෙවෙයි. අපිට මේ චීස් කේක් එක අද කන්න බෑ. මේක අපි ඕවර්නයිට් ෆ්‍රිජ් එකේ දාලා තියන්න ඕන හොඳට කූල් වෙන්න, සෙට් වෙන්න. ඒක හින්දා මේක හොඳට නිවුනට පස්සේ ෆ්‍රිජ් එකට දාන්න. ඔයාලට දැන් පේනවා ඇද්දි මුලදී උඩට පිපිලා වගේ තිබුණට මැද හරිය ටික ටික එක පල්ලෙහාට බහිනවා. දැන් කේක් එක හොඳට නිවිලා තියෙන්නේ. ඒකින්ද මම දැන් කේක් එක ෆ්‍රිජ් එකට දාගන්නවා. මේ තියෙන්නේ ඕවර්නයිට් කූල් වෙන්න තියලා අපි දැන් ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත බාස් චීස් කේක් එක. දැන් අපි මේක එළියට අරගෙන බලමු. මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. මේ වගේ ලස්සනට මේක බේක් වෙලා තියෙනවා. මේක මේ කළු පාට තියෙන්නේ පිච්චිලා වැඩි වෙලා නෙවෙයි. බාස් චීස් කේක් එක හදන්නේ මේ විදියට. මම දැන් කෑල්ලක් කපලා පෙන්නන්නම්. මේ වගේ තමයි අපේ චීස් කේක් එක තියෙන්නේ. ඇතුළ මේ වගේ ක්‍රීමි ගතියට තියෙනවා. හැබැයි එළියෙන් හොඳට ක්‍රස්ට් එක වගේ හැදිලා තියෙනවා. ඒක තමයි මේ බාස් චීස් කේක් එකේ විශේෂත්වය. අපි කෑල්ලක් කඩලා බලමු. මේ වගේ තමයි ටෙක්ස්චර් එක.